අයිබෝවන් ලැප්පක් ඇවිල්ලා තියෙනවා. මේකේ රෂ් එකේ ආවේ කස්ටමර් කීබෝඩ් එකේ ස්පේස් බාර් එක වැඩ කරන්නේ නැහැ කියලා. මේක 11 gen ලැප් එකක්. Dell හිතන්නේ මේකට කීබෝඩ් එක රිප්ලේස් කරන්න වෙයි. අපි බලමු කොහොමද මේකට කීබෝඩ් එක රිප්ලේස් කරන්න කියලා. මුලින් අපි බලමු ලැප් එක ගලවලා මේකට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඔව් ලැප් එක ගැලවුවා අපිට පේනවා මේකේ මේ සෑහෙන ඩස්ට් එකක් තියෙනවා. ඒක විදිහට මේකට කෝපි ගිහිල්ලා තියෙනවා. බලමු මේක ක්ලීන් කරගෙන මම බැටරි එක ඩිස්කනෙක්ට් කරගන්න. අපි මදර්බෝඩ් එකත් පරිස්සමෙන් ගලව ගන්න ඕනේ. ඒත් ගලවගෙන අපි බලමු කොහොමද කීබෝඩ් එක රිප්ලේස් කරන්න කියලා. ගලවගත්ත අපි ඔයගොල්ලන්ට මේකේ මේ කීබෝඩ් එක ඇස්සේ කූඹි ගිහිල්ලා ඉන්නවා. කූඹියෙන් තමයි කීබෝඩ් එක ඩැමේජ් වෙලා තින්නේ. කීබෝඩ් එක මේකට රිප්ලේස් කරගෙන බලමු.
Rage on that beat, going crazy.
හොඳයි දැන් අපි මේකේ කීබෝඩ් එක රිප්ලේස් කරගෙන ඉවරයි. ගොඩක්ම අපේ ලැප්ටොප් එක කූඹියකින් සහ පරිස්සම් කරගන්න ඕනේ. කූඹි ගියොත් අනිවාර්යෙන් ලැප්ටොප් එක ඩැමේජ් වෙනවා. ඒකින්ද කූඹි ගියොත් ලැප්ටොප් එක අනිවාර්යෙන් පරිස්සම් කරගන්න. කූඹි ගියොත් දින ඩැමේජ් එක සෑහෙන වැඩි. තවත් මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක දැන්ම subscribe කරලා තියාගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.